අද LSite PC build YouTube channel එකත් එක්ක මම ගැලු හැමෝම ආයිබෝවන් කියලා පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකේ ඔයගොල්ලන්ට ගේන්නේ කොහොමද තමන්ගේ අතේ තියෙන බජට් එකට හදාගන්න පුළුවන් හොඳම හොඳ PC build එකක් තමයි අද මම මේ වීඩියෝ එකේ ඔයගොල්ලන්ට ගේන්නේ. මම මේ PC build එකට සියලුම monitor, keyboard and mouse හැමදේම මම හැමදේම ඇඩ් කරලා තියෙනවා. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකෙන් බලමු. මොකද්ද මේ PC build එකේ මොනවද මේ PC build එකේ component කියලා. එහෙනම් අපි වැඩි කතා නොකර දැන් යන් වීඩියෝ එකට. හරි යාළුවනේ මම මෙන්න මේකෙදි තෝරගන්න ෂොප් එක තමයි nanotech.lk කියන ෂොප් එක. මම මේකේ link එකත් පල්ලෙහා description එකේ දාලා තියෙනවා. මම මෙතනදී ඔයගොල්ලන්ට කලින් මම හදන්න ගියේ Intel Pentium එකක්. ඒත් මට හිතුණා Intel Pentium එක හරියන්නේ නැති වෙයි කියලා. බජට් එකටම යන්න ඕන හින්දා සාමාන්‍ය වැඩ කරගන්න අපිට දැන් කෝස් දෙකක් නම් හොඳටම මදි වැඩක් කරගන්න හිර වෙනවා. මම මෙතනදී processor විදිහට AMD එකට යනවා. මම මෙතනදී AMD processor විදිහට built in graphics තියෙන එකක් තමයි මම මෙතනදී තෝරගන්නේ. built in graphics තියෙන එකක්. ඒ කියන්නේ එතකොට අපිට graphic card එකක් ඕන වෙන්නේ නැහැ. මෙතනදී අපි course 4කට යහන්. මෙතනදී course 4කට ගියොත් අපිට තියෙනවා රුපියල් 25000 ඉඳන් රුපියල් 34000 වෙනකන්. එතන AMD Ryzen 3 එක තියෙනවා. මේ තියෙන්නේ මෙන්න මේ AMD Ryzen 3 3200G කියන මෙන්න මේ processor එක තමයි මම මේකට තෝරගන්නේ. මේකේ built-in Vega graphics තියෙන Radeon graphics. මෙන්න මේකෙන් අපිට අපි සාමාන්‍ය වැඩ කටයුතු කරගන්න පුළුවන්. සාමාන්‍ය අපිට වීඩියෝ එකක් පවා edit කරගන්න පුළුවන්. මේක ලොකු graphic එකක් නැහැ. සාමාන්‍ය වීඩියෝ එකක් අපිට edit කරගන්න පුළුවන්. මමත් දැන් මේ ඔයගොල්ලන්ට මේ වීඩියෝ edit කරන්නේ 2GB VGA එකකින්. මම මෙතනදී ඊට පස්සේ තෝරගන්න මදර්බෝඩ් එකක් විදිහට මේකේ AMD AM4 කියන ෂොකට් එක තියෙන හින්දා මම මෙතනදී AMD M4 කියන ෂොකට් එක තෝරගන්නවා. මෙතනදී B450 කියන chipset එකත් හොඳ හින්දා මේක තමයි දැන්ට 3rd generation වලට support කරන්නේ. මේ Vega graphic වලට මෙතනදී මම අඩුම එකකට යනවා. මෙතනදී රුපියල් MSI එකේ තියෙනවා B450 Pro M2 Max කියන එක තියෙනවා. අපි බලමු මෙතන අඩුම price එකකට කීයද තියෙන්නේ කියලා. බලමු මෙතනදී. අපි බලමු 17000ට වගේ අඩු කරොත් මට හිතෙන්නේ නැති වෙයි. නැති වෙනවා. මෙන්න මේ MSI ලගේම B450M Pro M2 Max කියන chipset එක තියෙන මෙන්න මේ motherboard එක තෝරගන්නවා. මම මෙතනදී යන්නේ ගොඩක්ම අඩු විදියට අපිට බැරි වෙයි මෙන්න මේක දාගන්න. මේක second generation Vega graphic වලට තියෙන ඇඩ් වෙන්නේ. ඒකට මෙන්න මේක අපිට දාන්න වෙන්නේ නැහැ. ඒක හින්දා අපි මෙතනදී AMD M4 ෂොකට් එකට දාගෙන බලමු. AMD B450 කියන එක දාලා බලමු. අපි මෙතනදී AMD B450 කියන එක දාමු. මම කලින් තේරුව එක හරි ගියේ නැහැ මේකට. මොකද මේකේ වැඩ කටයුතු කරගන්න වෙන්නේ නැති හින්දා. මෙතන තියෙනවා Asus ROG series එක තියෙනවා, TUF series එක තියෙනවා. මට කලාවට හිතෙනවා මෙතන TUF series එකත් හොඳයි කියලා. તો Gigabyte ලගේ තියෙනවා, Asus Prime ලගේ තියෙනවා. මෙතන තියෙන MSI තියෙනවා. මම මෙතනදී Asus ලගේ යනවා. Asus ලගේ මෙන්න මේ Asus Prime B450MA කියන motherboard එකට යනවා. මේක 22500ක් වගේ වෙන්නේ. මම මේක දැන් quotation එකට add කරගන්නවා. මේක අපිට හොඳටම ඇති මේක වැඩ කරගන්න. මේක අනික Asus Aura Sync එකත් එක්ක LED තියෙනවා, RGB තියෙනවා අපිට. ඒක මේක ගොඩක් හොඳයි. අපි මෙතෙන්දී RAM එක විදියට අපි තෝරගන්නේ මම 8GB එකක්. normal වැඩි ලස්සනක් නැති normal එකක්. මෙතෙන්දී තෝරගන්නේ ඒත් heat spread එකක් තියෙන එකක් තමයි තෝරගන්නේ. මෙතනදී 8GB එකක් තෝරගන්නවා. අපි බලමු මොකද්ද මෙතන තියෙන්නේ කියලා. මෙතන තියෙන්නේ laptop RAM වල. එතන බලමු 8GB
RAM එකක් අන්න තියෙනවා මෙතන ගොඩක් ඒවා තියෙනවා T-Force ලගේ තියෙනවා Kingston තියෙනවා මම මෙතන ගොඩක් බලන්නේ heat spread එකක් තියෙන එකක් ඒක හින්දා මෙතන 11ට තියෙන්නේ ගොඩක් ඒවම මේකේ තියෙන Kingston ලගේ තියෙනවා ආය අපි බලමු මෙතන මොනවද තියෙන්නේ කියලා මෙතන ඒ වගේ ගොඩක් ඒවා තියෙනවා මෙතන මම 10ට තියෙන එකක් බලන්නේ මෙතන තියෙන Kingston ලගේ DDR4 RAM එක මේක තමයි මට මේ RGB මම තෝරන්න ගියේ නැහැ මොකද RGB ඕනේ නැති හින්දා ඒත් අපිට අනිත් heat spread එකක් තියෙනවා වෙන ගණන් හින්දා මම එතනදී ඔයගොල්ලන්ට මම තේරුවේ නැහැ එකක් මේක බජට් එකට යන්න ඕන හින්දා මෙතනදී තියෙනවා අපි එහෙනම් බලමු මේකත් ඇඩ් කරගත්තාම අපිට දැනට තියෙන 58000ක් වගේ බජට් එකක් අපි දැන් බලමු මෙතන මොනවද තියෙන්නේ කියලා මෙතන ආයේ තියෙනවා මෙමරි ග්‍රැෆික් කාඩ් එකක් අපි මෙතන දාන්නේ මේකේ built in graphic තියෙන හින්දා processor එකේ මෙතන power supply තියෙනවා මෙතන power supply එකට ගියාම මම මෙතනදී පොඩ්ඩක් වීඩියෝ එඩිටින් පැත්තට නම් මේකේ ફોකස් කරනවා වීඩියෝ එඩිටින් සහ ගේමින් වලට මම මෙතනදී මේ ලොකු මේකක් දෙන්නේ නැහැ ලොකු වැඩියම මම මේකට මේ දෙන්නේ ફોකස් එකක් දෙන්නේ නැහැ මම මෙතනදී හොඳ කූලින් එකක් ඕන හින්දා හොඳ කූලර් එකකුත් දාගන්න බලාපොරොත්තු වෙනවා මෙතන thermal tech ලගේ තියෙනවා මේක bronze මෙන්න මේ 80 plus ඒවා හොඳයි කියලා ගොඩක් කට්ටිය කියන මේ 80 plus ඒවා මේ power අපිට දැන් හම්බෙන power එකෙන් පොඩි ගාණක් අඩු කරගන්න පුළුවන් ඒකයි මේ 80 plus bronze ඒ වගේ ගොඩක් ඒවා තියෙනවා මම මේ 80 plus bronze එක තෝරගන්නවා අපිට තව තියෙන 80 plus bronze gold platinum silver titanium අන්න ඒ වගේ ගොඩක් ඒවා තියෙනවා මම මෙතන මෙන්න මේකත් ඇඩ් කරගන්නවා කොටේෂන් එකට ඊට පස්සේ අපිට මෙතන power supply එක හරි ආයි cooling and lighting වලට ගියාම මේ මෙතනදී අපිට තමන් එයා කූලර් එකක් තෝරගන්න normal මේ CPU එයා කූලර් එකක් මොකද මේ අපිට මේ නැත්තම් මේ එක හොඳ ගොඩක් මේ තියෙන මේ processor කූලර් එකෙන් පොඩක් ගේමක් ගහන්න අමාරුයි ඒකින්ද මම මේ normal එයා CPU කූලර් එකක් තෝරගන්නවා බලමු මොකද මෙතන අපිට සජෙස්ට් වෙන්නේ කියලා 6000ට තියෙනවා 7000ට තියෙනවා 7500ට තියෙනවා 5000ටත් තියෙනවා මෙතන එක ගන්න මට හිතෙනවා මෙන්න මේක හොඳයි කියලා මේ 7000ට තියෙන එක මොකද ගොඩක් කූලින් දෙපැත්තෙම ඩබල් ඩුවල් ෆෑන් තියෙන එකක් තමයි හොඳ කියලා මේ ගොඩක් හොඳයි ඒක කූලින් හොඳට මේ ඇඩ් වෙනවනේ ඉතින් මේ හොඳ කූලින් තියෙන එකක් මම මෙතන මේ කූලර් මාස්ටර්ලාගේ හයිපර් කියන මේ කූලර් එක තෝරගන්නවා මෙන්න මේ කූලර් එකට හොඳටම ඇති මේක කූල් ඩවුන් කරගන්න ප්‍රොසෙසර් එක මෙතන ඔයගොල්ලන්ට පේනවා AMD M4 ෂොට් එකක් තියෙනවා ඉතින් මේකත් මම කොටේෂන් එකට ඇඩ් කරගන්නවා මම මේක තෝරගන්න එක හේතුවක් තමයි ඩුවල් ෆෑන් තියෙන්නේ අනික මේකේ පොඩි මේ LED මේකකුත් තියෙනවා හරි මේකත් මම දැන් කොටේෂන් එකට ඇඩ් කරගත්තා අපිට ආයේ තියෙනවා cooling and lighting ගියා storage වලට ගියාම මේක තමයි අපිට ඕන මේකේ storage මේකේ මම normal SSD එකක් තෝරගන්නවා M.2 interface එක තියෙන එකක් මම මේ M.2 එකක් තමයි තෝරගන්නේ මෙතනදී මේ පොඩි ස්පීඩ් එකක් ගන්නෝනේ නැතුව මේ දැන් කාලේන මේ PCs වලට අනිවාර්යයෙන් මේ තියෙන්න ඕනේ SSD එකක් M.2 එකක් නෙමෙයි SSD එකක් එතකොට තමයි අපි පොඩ්ඩක් හොඳට මේ ඕන දෙයක් කරගන්න පුළුවන් ඉන්නේ ඒකින්ද අපි මෙතනදී යමු වැඩි ඕනෙත් නැති හින්දා මෙතනදී M.2 NVMe නැති හින්දා NVMe තමයි මම තෝරගන්න කැමති බලමු මෙතන මොනවද තියෙන්නේ කියලා මෙතන 10000ට තියෙනවා මෙතන අපිට ගොඩක් ඒවා එනවා මෙතන මේ A-Data ලගේ තියෙනවා Adlink කියලා කලුත් බ්‍රෑන්ඩ් එකකුත් තියෙනවා මෙතනදී මට හිතෙනවා මෙන්න මේ A-Data Falcon 256GB 256GB NVMe SSD එක තෝරගන්නවා මම මෙතනදී මම කොටේෂන් එකට ඇඩ් කරගන්නවා ඊට පස්සේ අපිට තියෙනවා ස්ටෝරේජ් හරි ස්ටෝරේජ් වලට තව අපි මම normal 1TB hard disk එකක් තෝරගන්න කැමතියි මම මෙතනදී Mac hard disk එකක් තෝරගන්නවා desktop hard disk එකක් අපි බලමු මෙතන මොනවද තියෙන්නේ කියලා 1TB මට හිතෙන විතර 8500යි මට හිතෙනවා 2TB එකක් මට හිතෙනවා හොඳයි කියලා මොකද මේ
2TB එකක් ගත්තත් මේ අපිට මේ ප්‍රයිස් එක පොඩ්ඩක් කට් ඩවුන් කරගන්න පුළුවන් මේ 2TB එකක් එන ගණන් අඩුයි. ඒකයි මම කියන්නේ. මේ 2TB තියෙන 1TB තියෙන්නේ. අපි 2TB එකට යන් මේ හොඳ 2TB බලමු 2TB මොනවද තියෙන්නේ කියලා අපි බලමු. දැන් Toshiba තියෙනවා, Western Digital ලගේ තියෙනවා. මේ Seagate තියෙනවා. මේ Seagate එකට තමයි මම කැමතිම. මම කැමති. මම Seagate Barracuda 2TB hard disk එකට තෝරගන්නවා. මේකේ RPM rate එක 5400යි. මම මේක quotation එකට add කරගන්නවා. මේක එකක් මම 2TB එකට යන්න හිතුවේ මේ ගොඩක් අපිට මේ price එක 1TB දෙකක් ගහුවොත් අපිට යනවා 8500 16ක් විතර යනවා. මෙතනදී මේ 2TB එක 12500ට දීලා තියෙන. ඒ හින්දා අපිට මේ price එක ගොඩක් අඩු හින්දා මම මේක තෝරගන්න එක හේතුවක් වෙනවා. මේ casings වලට ගියාම මම මෙතනදී normal casing එකක් තමයි තෝරගන්නේ. හොඳ airflow එකක් තියෙන. හොඳට superior නම් cool කරගන්න පුළුවන් එකක් තමයි මම මෙතන තෝරගන්න කැමති වෙන්නේ. මම තෝරගන්න කැමති. මම මෙතනදී රුපියල් එච්චරම ගාන ලොකු ගානකට මං යන්නේ. හොඳ ප්‍රයිස් එකකට ගන්න පුළුවන් හොඳම කූලින් තියෙන එකට තමයි මම කැමති. මොකද මේ හොඳට වැඩ කරගන්න පුළුවන් එක හින්දා මෙතන තියෙන ගොඩක් ඒවා තියෙනවා. මම මෙතනදී තෝරගන්න කැමති මෙන්න මේකත් හොඳ ලස්සන පාටකුත් තියෙනවා. ඇන්ටෙක් ලගේ මෙන්න මේ ෆෑන්ටෙක් කියන එකක් තියෙනවා. ඇන්ටෙකුයි ෆෑන්ටෙකුයි නම් දෙක එක වගේ තමයි පොඩ්ඩක් පැටලෙනවා. මේ ෆෑන්ටෙක් එකත් හිතෙනවා මට ඇන්ටෙක් එකත් හිතෙනවා හොඳයි කියලා දෙකේ මට මේ කෝක තෝරගන්න තියෙන මම ප්‍රශ්නෙක ඉන්නේ. මට මේ කෝක තෝරගන්න කියලා හොයාගන්න මට හිතෙනවා එක වෙලාවකට ෆෑන්ටෙක් ඒරෝ කියන කේසින් එකට යන්න. මොකද මේ අපි ෆෑන්ටෙක් එකට ගියොත් කොහොමද කූලින් එකක් ගන්න පුළුවන්. මේ ඇන්ටෙක් එකට ගියොත් අපිට මේ CD ROM එකක් දාගන්න පුළුවන්. මම මෙතනදී ෆෑන්ටෙක් එකට යනවා. CD ROM අපිට ගොඩක් ඕන වෙන්නේ නැහැ. දැන් ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ නැති හින්දා. අපි එන මේකත් කොටේෂන් එකට ඇඩ් කරගමු. එතකොට අපිට හොඳ කූලින් එකක් තියෙනවා. මම ඔයගොල්ලන්ට කැමති නම් අර ඇන්ටෙක් කියන එකත් හොඳයි. ඒකත් තෝරගන්න පුළුවන් ඔයගොල්ලන්ට ඕන නම්. මම මෙතනදී මොනිටර් එකක් තෝරගන්නවා normal මොනිටර් එකක්. මම මෙතන ලොකු මේකක් දෙන්න ලොකුවටම මේ පර්පස් එක දෙන්න ලොකුවටම මෙතනදී ෆුල්ම හොඳම PC එකක් PC එක මේ සම්පූර්ණ PC එක මම මේ හදන්නේ සිස්ටම් යුනිට් එක විතරක් නෙමෙයි ඔක්කොටම තමයි මම මේක හදන්නේ. අපි බලමු මොකක්ද හොඳ මොනිටර් එක කියලා. මේ 19 inch එක මම තෝරගන්නවා මෙන්න මේ මොනිටර් එක විදියට. මෙන්න මේක මම තෝරගන්නවා. මේ Viewsonic ලගෙත් තියෙනවා Dell ලගෙත් තියෙනවා. මේ Dell එකත් හොඳයි කියලා හිතෙනවා. මේක VGA HDMI දෙකම තියෙනවා. මේ HDMI තියෙන VGA HDMI දෙකම තියෙන එක මම තෝරගන්නවා. මෙන්න මේක. මෙන්න මේක මම තෝරගන්නවා මේ වැඩ කරගන්න පුළුවන් වෙන හින්දා Dell ලගේ Dellත් හොඳ හින්දා. මේක තෝරගන්නවා මොනිටර් එක විදියට. ඊට අපිට තියෙන ස්පීකර් හෙඩ්ෆෝන් and webcams. අපි මම මෙතන ස්පීකර් එකක් තෝරගන්නේ නැහැ. මොකද අපි ගේමින් සහ වීඩියෝ ටීම් වලට ස්පීකර් පාවිච්චි කරන්නේ නැති හින්දා ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ හෙඩ්ෆෝන් එක. ඔයගොල්ලෝ ගාව හෙඩ්ෆෝන් තියෙනවනේ මේක කපා කට් ඩවුන් කරගන්න පුළුවන්. මොන්ට ඒවා තියෙනවා නම් ඔයගොල්ලන්ට මේවා අයින් කරගන්න පුළුවන්. මම මේව දාන්නේ ඕන වෙන හින්දා. හැමෝටම ඕන වෙන මේ මොකද මේ වැඩක් කරනකොට ඉතින් අපිට ඕනේනේ. එතකොට නිකන් මේ අවුට්පුට් එකක් වැඩක් කරන්න වෙන්නේ නැහනේ. ඒකින්ද මේ මම මෙතනදී අඩු ගානකට තියෙන එකක් බලනවා. මෙතන තියෙන 5000ට වන්ට තිබුණා මට මතකයි 5000ට එකක් තිබුණා මෙතන හෙඩ්සෙට් එක. කොහෙද කියලා මම හොයන්නේ. අයින් මේ තියෙන්නේ ගේම් ඩිස්ලයි. මෙන්න මේක තමයි තෝරගන්නේ. RGB තියෙනවා පොඩ්ඩක් හොඳ ලයිටින් ටිකක් තියෙනවා පොඩි ගැම්මක් එන්නත් ඒකින්ද මේක තමයි කොටේෂන් එකට ඇඩ් කරගන්නවා. මම මේ හැම දෙයකම ලින්ක් පල්ලේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අනිවා දාලා තියෙනවා. ඒකත් බලන්න ඔයගොල්ලන්ට පුළුවන් මේ නැනෝටෙක් shop එකට ඇවිල්ලා කතා කරලා ගන්න පුළුවන්. කතා කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට ඒව ගැන. මෙතන keyboard and mouse වලට නිකන් normal combo එකක් තෝරගන්නවා. ලොකු අපිට RGB ඕනෙත් නැති හින්දා. මම මෙතන මොනවද තියෙන්නේ කියලා. මෙතන Logitech ලගේ තියෙනවා keyboard and mouse. මෙතන multitasking වලට යන්න ඕන හින්දා මල්ටිටාස්කින් වලට හොඳම මේ කීබෝඩ් එක mouse එක තමයි මම මෙතන තෝරන්නේ. මම මෙතන
මෙතනදි පොඩි ලොක් එකකුත් තියන්න ඕන හින්දා මෙන්න මේ Dell wireless keyboard and mouse එක තෝරගන්නවා. මෙන්න මේක wireless ඒක හොඳට මතක තියාගන්න මේ wireless එකක් මේක. මේකට මේ wireless විදිහට තමයි මේක සපෝටින් වෙන්නේ. ඔයගොල්ලන්ට නම් මේක මට හිතෙන්නේ ඇඩැප්ටර් එකක් හම්බ වෙනවා. ඔව් මේ USB wireless receiver මෙන්න මේක හම්බ වෙනවා අපිට. හම්බ වෙනවා. මේකත් හොඳයි. ආය අපිට හොඳයි keyboard and mouse හරි. එච්චරයි අපිට ගන්න තියෙන්නේ මේකෙදි. මම දැන් PC build එක හරියටම කරලා ඉවරයි. මේකට අපිට සම්පූර්ණ ගන්න විදිහට 1,27000ක් විතර යනවා. ඔයගොල්ලොන්ට පුළුවන් Windows OEM key එක මෙන්න මේ CDK offers කියන මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ලබා ගන්න. මේ CDK offers කියන එක හොඳයි මේ ගාන අටුවට ගන්න පුළුවන්. මේ CDK offers එකේ link එකත් පළල description එකට අනිවා දාලා තියෙනවා. ඒකත් ගිහින් බලන්න. ඔයගොල්ලෝ PC එකක් හදනවා නම් Windows නැතුව බෑනේ. අන්න ඒකින්ද මෙන්න මේ විදිහට තමයි මම මේ අද PC එක හැදුවේ. අද වීඩියෝ එකත් එක්ක මගේ හැමෝටම සුබ දවසක්. අද මම මෙතන නවත්තනවා. අපි තවත් වීඩියෝ එකක් හම්බ වෙනවා. ඔයගොල්ලන්ට සුබම සුබ දවසක්. මම ලහිරු.